ඔයාලා මොන අයිතියකටද? Excuse me, miss. මේ ඔයාලා කවුද? අපි දන්නේවත් නෑනේ. කවුද මේක අයිතිකාරයෝ? මේ කවුද මේ? ඇයි මෙහෙම? මේ ඔයාලට බෑ එහෙම, ඔයාලට මෙහෙම. අයින් වෙලා ඉන්න, රාජකාරියට බාධා කරන්න එපා. අතන බලන්න. ඔයාලට බෑ මිනිස්සුන්ට මෙහෙම කරදර කරන්න. යමන්. හරියට හරි. ඇයි මෙහෙම? මොනවද මේ අරගෙන යන්නේ? ඔයාලා දන්නවද මේ වගේ කලබලෙන් මෙයාලා හොයන්නේ මොනවද කියලා? සෙවනගල අයියයි මල්ලි. සෙවනගල කිව්වහම ඕන කෙනෙක් දන්නවා මොනවද මේ කියලා. ඉතාම සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ජීව ශක්ති වලින් තියෙන්නේ මෙච්චරයි. කාමේශ්වරි වලින් නම් තියෙන්නේ තුනයි. මුලින්ම ඕඩර් දාලා කන්ෆර්ම් කරන අයට මේ ටික ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. පරක්කු වෙන්න එපා. මේ ස්ටොක් එක ඉවර වුණාට පස්සේ ආ ස්ටොක් එකක් එන්න සාමාන්‍යයෙන් සති දෙකක් විතර යනවා. ඒ නිසා ඉක්මනටම ඔයාලගේ ඕඩර් එක කන්ෆර්ම් කරන්න. ඔයා සිත.lk එකෙන් රුපියල් 5000 හෝ 5000ට වැඩියෙන් ගන්න ඕනම මිලදී ගැනීමකට ඔයා ලංකාවේ කොහේ හිටියත් ඩෙලිවරි ෆ්‍රී..